ආයුබෝවන්, සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. වෙනද වගේම අදත් ඔස්ට්‍රියා රුවන් පේජ් එකෙන් මම ඔයාලට විශේෂ දෙයක් පෙන්වන්න යනවා. ඔස්ට්‍රියාවේ වියානා සිටි එකේ තියෙන City of Vienna. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මෙතන එල්ලලා තියෙන පත්තර ටිකක්. මෙතන තියෙන විශේෂත්වය තමයි මෙතන යුරෝ 2 කියලා ගහලා තියෙනවා. මෙතන තියෙනවා පත්තර. මේ තියෙන පත්තරේ මෙන්න. ඉතින් මේ පත්තරේ කවුරු හරි ගන්නවා නම් උදේට පත්තරේ ගත්තා. මේකට යුරෝ 2 දැම්මා. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි කවුරුත් මේක හොරෙන් අරන් යන්නේ නෑ. මේකට සල්ලි නොදා අරන් යන්නේ නෑ. ඉතින් අර හොරු නැති සමාජයක තියෙන ලස්සනම සහ සුන්දරම දේ මේක තමයි. ඉතින් මේකට හේතුව තමයි පොඩි කාලේ ඉඳලම මේ රටවල් වල සංයමයකින් පුරුදු කරලා තියෙනවා හොරකම් කරන්න නැති වෙන්න. ඇත්තටම මේ රටවල් වල හුඟක් අය හොරකම් කරන්නේ නෑ. ඉතින් ඒ සංයමය තියලා තියෙනවා රජයේ නිලධාරියෙක්වත් මේ ජීවත් වෙන මිනිස්සෙක්වත් ඊට අමතරව මැදි ඇමතිවරුවත් හොරකම් කරන්නේ නෑ. ඉතාමත් අඩු, ඉතාමත් කලාතුරකින් සිද්ධ වෙන දෙයක්. ඉතින් හොඳ මිනිස්සු ජීවත් වෙන සමාජයක තියෙන වටිනාම දේ මේක තමයි. ඉතින් මේ රටවල් වල තියෙන විශේෂත්වය ඒක තමයි. විශේෂයෙන්ම ඔස්ට්‍රියාවේ තියෙන විශේෂත්වය තමයි මේ රටවල් මේ විදියට ලස්සන පිරිසිදුව සුන්දරව තියෙන්නේ මෙන්න මේ වගේ සංයමයක් ඇති මිනිස්සු පොඩි කාලේ ඉඳලම හුරු පුරුදු කරලා තියෙන නිසා. ඉතින් එහෙමනම් මං හිතනවා ඔයාලා වැදගත් යමක් ඔස්ට්‍රියාවේ වියානා වලින් ඉගෙන ගන්න ඇති මගේ වීඩියෝ එකත් එක්ක කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා. ස්තුතියි.